Bajaj Genuine Parts then online order කරන්න. David Pierce Motor Company වෙතින්. මතකද? මොන දේශපාලන මතයක් දැරුවත් අපේ රටේ ජනතාව අද සිටින්නේ ආර්ථික අර්බුදයක. රටේ ජනතාව එකවන්ව ඉල්ලුවේ මේ ක්‍රමය වෙනස් කරන්න කියලා. දේශපාලන පක්ෂපාතවලට බෙදීමෙන් වෙන්නේ ජනතාවගේ ප්‍රශ්න තවත් උග්‍ර තත්වයකට පත්වීම නොවේද? දේශපාලකින්ගේ බලය පමණක් තහවුරු වීම නොවේද? කොවිඩ් එන්නත් මිලදී ගන්න තිබුණු මුදල් ගජමිතුරන්ට සීනි ගේන්න බදු සහන දීලා රුපියල් බිලියන ගණනින් නැති කළ අයුරු ඔබට මතකද? රටේ ජනතාවගේ පොල් තෙල් බෝතලෙන් සුදු ලුණු ගෙඩියෙන් බදු වංචා කළ අයුරු ඔබට මතකද? ජනතාව ජීවත් කරන්න අත්‍යවශ්‍ය ඖෂධ හා වෛද්‍ය උපකරණ ගෙන්වන සියලුම දත්ත එකවර මැකුණේ ඇයි? පොහොර නැතුව චීන නැවකට ඩොලර් මිලියන 6.9ක් ගෙව්වා ඔබට මතකද? ඉන්දියානු සමාගමක් එකපාරට ඇවිල්ලා නැනෝ නයිට්‍රජන් පොහොර කියලා එකක් වැඩි මිලට අරගෙන අහිංසක ගොවීන්ට දුන්නා මතකද? අන්තිමට ගොයන්ගස් බල්ලෝ කෑවා ඔබට මතකද? මේ හැමදේකින්ම විනාශ කළේ රටේ ජනතාවගේ මුදල්. මේවා උදාහරණ කිහිපයක් පමණයි. මේ සේරම කියන්න ගියොත් අද ප්‍රවෘත්ති අහන්න වෙන්නෙත් නෑ. මේ ආකාරයට අපේ ආර්ථිකය වටලා සිදු කළේ කුමක්ද? විදේශ රටවලට රටේ සම්පත් කුණු කොල්ලයට ලබා දීම නොවේද? මෑත කාලයකදී කිවිසුම් හොරෙන් අත්සන් කළේ මේ නිසා නොවේද? බලශක්ති අර්බුදයක් මැද්දේ මහරෑ අත්සන් කරපු රටට අහිතකර බලපෑම් ඇති කරන ඇමරිකාවේ නිව් ෆෝට්‍රස් කිවිසුමට දැන් කුමක් වෙයිද? ඉන්දියාවට සාම්පූර් සහ උතුරේ දූපත් තුනක වටිනා ඉඩම් ව්‍යාපෘති සඳහා ලබා දීමට ඇතිකරගත් එකඟතාවලට දැන් කුමක් වෙයිද? කොළඹ වරායේ බටහිර පර්යන්තය ඉන්දියාවේ අදානි සමාගමෙන් ආපහු ගනීද? රටේ සාමාන්‍ය ව්‍යාපාරිකයන්ට නැති සහන චීන වරාය නගරයට ලබා දී සම්මත කළ පනතට කුමක් වෙයිද? ගෑස්, තෙල්, බෙහෙත් නැතුව පැය ගණන් පෝලිම්බල ඉන්න ජනතාවට නම් මෙම දූෂණ, වංචා සහ ද්‍රෝහී කිවිසුම් හොඳින් මතකයි.